ඉන්දියාවේ තමිල්නාඩු ප්‍රාන්තයේ දුම්රිය දෙකක් ගැටීමෙන් දුම්රිය ගමනාගමන කටයුතු වලට දැඩි බලපෑමක් එල්ල වී තිබුණා. Limitless possibilities. CDB wings. මෙසේ ගැටි තිබෙන්නේ බහඬ ප්‍රවාහන දුම්රියක් හා මගී ප්‍රවාහන දුම්රියක්. අනුතරින් තුවාල ලැබූ මගින් දස දිනෙක ඒ ආසන්නයේ ඇති රෝහලකට ඇතුළත් කර තිබෙනවා. මයිසෝර්, දර්බංගා, බග්මාටි සීගර්ග්‍රාමී දුම්රිය සහ චෙන්නයි ආසන්නයේ දුම්රිය පළක නවතා තිබූ බහඬ ප්‍රවාහන දුම්රියක් ගැටී තිබෙන්නේ එම දුම්රියේ තිරිංග නිසි ආකාරයෙන් ක්‍රියාත්මක නොවීම හේතුවෙන් බවයි වාර්තා වී තිබෙන්නේ. ඉන් මගි ප්‍රවාහන සීගර්ග්‍රාමී දුම්රියේ මැදිරි 12ක් පිළිපැන තිබූ අතර එක් මැදිරියක් තුළ ගින්නක් දහටගෙන තිබුණා. අනතුරට ලක් වූ මොහොතේ එය පෑයට සැතපුම් 75ක වේගයකින් දහවණි වෙමින් තිබුණා. අනුතර හේතුවෙන් දුම්රිය ගමන් වාර කිහිපයක්ද අවලංගු කිරීමටද සිදු වූ බවත් වාර්තා වී තිබෙනවා. දසත සිසාරා විශ්වාසයේ සන්නාමය. දසත නිවුස්. දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව subscribe කරන්න.